දැන් ආයුබෝවන් අපි මීට කලින් සත්ත්වපාලන පාඩමේ දෙනුන්ගේ මද ලක්ෂණ හඳුනා ගැනීම ඊට පස්සේ මද චක්‍රය ඇති වෙන විදිය ඊළඟට මදයටපත් වුණාට පස්සේ දෙනුන් ගැප් ගන්නවන විදිය ඊළඟට ගැප් ගන්නවන්න එහෙම නැත්නම් කෘත්‍රිම සිංචනය කරන්න ශුක්‍රාණු අරගෙන පරිරක්ෂණය කරන විදිය ඒ දේවල් මීට කලින් පාඩමේදී අපි කතා කරා. එතකොට අද පාඩමෙන් අපි කතා කරන්නේ මේ ගැප් ගත් දෙනා. දැන් මේ විදිහට ගැප් ගන්නන ලද දෙනා ස්වභාවික ක්‍රමයට හෝ කෘත්‍රිම ක්‍රමයට ගැප් ගන්නන ලද දෙනා සාර්ථක ලෙස පැටවකු බිහි කරන්න අවස්ථාව දක්වා පාලනය කරන්නේ. නැත්නම් කළමනාකරණය කරගන්නේ කොහොමද කියන එකයි. අද පාඩමෙන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ. එතකොට මේ යටතේ අපිට කතා කරන්න තියෙනවා කොහොමද ගැබ් දෙනුම් සඳහා ආහාර ලබා දෙන්නේ කියන කතාව. ඊළඟට දෙනුන්ගේ ප්‍රසූති ලක්ෂණ ලයිස්තුගත කරන විදිය කොහොමද දෙනුන් ගව පැටවා ප්‍රසූත කරන්න ආසන්න වුණාම මොනවද පෙන්වන ප්‍රසූති ලක්ෂණ කියලා. ඊළඟට ප්‍රසූතිය සඳහා ගව දෙන සූදානම් කරන ආකාරය. ඔන්න ඔය කියපු මූලික කරුණු හතර යටතේ තුන යටතේ තමයි අපි මේ පාඩම ගලාගෙන යනු ලබන්නේ. ඒක යටතේ විශේෂයෙන්ම මෙන්න මේ ප්‍රසූති ලක්ෂණ හඳුනා ගැනීම ගැන අපි වඩා සවිස්තරාත්මකව තරමක් දුරට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේ ගැප් දෙනුම් පාලනය කියන කතාවේදී අපි මුලින්ම පැහැදිලි කරගන්න ඕනේ ගැප්ගත් දෙනක් කියන්නේ එකේ අර්ථ දැක්වීම. නැත්නම් ගැප්ගත් දෙනක් කියන්නේ කවුද කියන එක. ඇත්තටම දැන් මම අර කිව්ව විදිහට මද ලක්ෂණ පෙන්වන එළදෙනක් අපි ස්වභාවික ක්‍රමයට හෝ කෘත්‍රිම ක්‍රමයට සිංචනය කළාට පස්සේ නැවත මද ලක්ෂණ පෙන්වන්න විදිහක් නැහැ. ඒ දෙන හරියටම ගැප් ගන්නවා. මොකද මම අර කලින් පාඩමේදී විස්තර කළා ඩිම්බේ ශුක්‍රාණුවත් එක්ක සංසේචනය වෙලා කලලය හැදුනා නම් පීත දේහය හැදෙනවා කියලා මම පැහැදිලි කළා. එතකොට පීත දේහය හින්දා නැවත දෙන මදයටපත් වෙන එක වළක්වනවා. එතකොට ඒ හෝමෝනමේ ක්‍රියාවලිය වෙනස් වෙන හන්දා. එතකොට දෙන ගැප් ගත්තා නම් නැවත ඊළඟට දින 21ක් ගියාම නැවත මදු චක්‍රයක් පෙන්වන්න හැකියාවක් නැහැ. එතකොට සිංචනයෙන් දින 21ක් එහෙම නැත්නම් ඊළඟ මද අවස්ථාව. ඒ කියන්නේ දින 42ක් අතර කාලයේදී නැවත මද ලක්ෂණ නොපෙන්වන දෙනුන් ගැබ්බර දෙනුන් විදිහට තමයි හඳුන්වනු ලබන්නේ. එතකොට හැබැයි මෙතනදී පොඩි ගැටලුවක් මතුවෙන්න පුළුවන්. මොකද සමහර අවස්ථාවල දෙනුන් මද ලක්ෂණ නොපෙන්වන්න පුළුවන් මොකක් හරි රෝගාබාධයක් හන්දා. ඒක හන්දා අපි මේක හරියටම තහවුරු කරගන්න ඕනේ. පශු වෛද්‍යවරයෙකුගේ සහායෙන් සිංචනයෙන් දින 21ත් 42ත් අතර කාලයේදී දෙනුන්ගේ ගැප් පරීක්ෂාවක් අනිවාර්යයෙන්ම පශු වෛද්‍යවරයෙකු ලවා සිදු කරගෙන මේ දෙන හරියටම ගැප් ගත්තු දෙනක්ද නැද්ද කියන එක තහවුරු කරගත යුතුයි. නැත්නම් අපි වැරදි නිගමන වලට එන්න පුළුවන්. නැවත මදයටපත් උනේ නැහැ. එහෙනම් මේ දෙන ගැප් අරගෙන කියලා සමහර විට වෙනත් රෝගාබාධයක් නිසා වෙන්න පුළුවන්. නමුත් බොහෝ විට බොහෝ අවස්ථාවල කෘත්‍රිම සිංචනයෙන් හෝ ස්වභාවික සිංචනයෙන් පස්සේ දින 21ත් 42ත් අතර කාලයකදී නැවත මද ලක්ෂණ නොපෙන්වුවා නම් බොහෝ විට දෙන ගැබ් අරගෙන වෙන්න පුළුවන්. හැබැයි අපි ඒක තහවුරු කරගත යුතුයි පශු වෛද්‍යවරයෙකුගේ සහායයෙන්. හොඳයි ඊළඟට දෙන කොච්චර කාලයක් ගැබ් කාලය කොච්චරද කියන එක. කියන්නේ පැටියා ගර්භාෂය තුල සිටින කාලය බිහි වෙන අවස්ථාව දක්වා සිටින කාලය කොච්චරද කිව්වොත් ඔක හරියටම දින ගාණක් විදිහට ප්‍රකාශ කරන්න අමාරුයි. නමුත් දින 283ක් දින 285ක් විතර කාලයක් තමයි එළදෙනගේ ගැප් කාලය විදිහට සටහන් වෙන්නේ. හැබැයි ඔක දින ගාණක් එහා මෙහා වෙන්න පුළුවන් හන්දා සාමාන්‍යයෙන් ඔක දින 274 ධන හෝ ඍණ 10. කියන්නේ දින 284ක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දින 264ක් වෙන්න පුළුවන්. සමහර පොත්වල ඔක දින 280 ධන හෝ ඍණ 10 විදිහට සටහන් වෙනවා. නමුත් මේ විෂය නිර්දේශයේ සටහන් වෙන ගාන මෙහෙම නිසා තමයි මම මෙතන මේ විදිහට දැම්මේ. කොහොම වුණත් දෙනකගේ ගැප් කාලය සාමාන්‍යයෙන් දින 283ක් දින 285ක් විතර කාලයක් වෙනවා. සාමාන්‍යයෙන් ඔබ ලියනකොට ලියන්නේ දින 274 ධන හෝ ඍණ 10 විදිහට තමයි. දැන් මේ විදිහට පශු වෛද්‍යවරයෙකුගේ පරීක්ෂාවෙන් තහවුරු වුණාම
එළදෙන ගැබ් ගත්තයි කියලා ගැබ් ගත් දෙනක් කියලා. එතකොට එතන ඉඳන් කොහොමද ගැබ් දෙන අපි පාලනයට ලක් කරන්නේ එහෙම නැත්නම් කළමනාකරණය කරගන්නේ කියන කාරණේ තමයි මෙතනදී අපි කතා කරන්නේ. සාමාන්‍යයෙන් ඇත්තටම මේක සරල උදාහරණයකින් කියනවා නම් මේ මිනිස්සෙයින් ගර්භණී මාතාවක් පරිස්සම් කරන විදිහටම තමයි එළදෙනාගේ ගර්භණී කාලය තුලත් ප්‍රවේශම් කළ යුත්තේ. මොකද කලලය බොහොම ඉක්මනින් බොහොම සුළු ගැස්සීමකින් බව හානි සිදු වෙන්න පුළුවන්. දැන් අපි කවුරුත් දන්නවනේ ප්‍රායෝගිකව ගර්භණී මාතාවන්ට බොහොම වැඩි ගැස්සෙන ඊළඟට වැටෙන අවදානම් ස්ථාන වලට යන්න දෙන්නේ නැහැ. ඊළඟට මේගොල්ලෝ ওই ගැස්සෙන වාහනවල අපි අරන් යන්නෙත් නැහැනේ. මම කියන්නේ මිනිස්සුන්නේ. අන්න ඒ වගේම තමයි එළදෙන්නුන්ගේ ගැබ්යක් දෙනුන්. ගැබ් කාලේ ඉවර වෙනකම් බොහොම පරිස්සමෙන් පාලනය කරගන්න එක බොහොම වැදගත්. දැන් තෘණ භූමි වලට ගියාම දැන් මේගොල්ලන්ට හානි වෙන්න තියෙන විදිහ තමයි තෘණ භූමි වලට ගියාම තෘණ භූමි වල සමතලාබිම්ම නෙමෙයිනේ හැමතිස්සෙම තියෙන්නේ. සමහරවිට බෑ උබ්බිම් වෙන්න පුළුවන්. ඒකට ඒ වැදී ලිස්සා වැටෙන්න පුළුවන්. එතකොට අර ගැබ්බට හානි වෙන්න පුළුවන්. ඊළඟට තෙරපීම් ඇති වෙන්න පුළුවන් අනික් එළදෙන්නුත් එක්ක ඉන්නකොට. එහෙම නැත්නම් පට්ටියේදී එළදෙන්නුන්ගෙන් ඉඩකඩ ප්‍රශ්න නිසා තෙරපීම් ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඇදගෙන වැටිලා තෙරපීම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේ තෙරපීම් වලින් හානි නොවෙන්න පියවර ගන්න ඕනේ. ඊළඟට බොහෝම දුරක් ඇවිදගෙන යන්න තියෙනවා නම් තුරුණ භූමි වලට. එතකොටත් මෙයාට බොහොම වෙහෙසක් දැනෙන්න පුළුවන්. එතකොට ඒකෙන් එක පැත්තකින් ලබා ගන්න පෝෂණයෙන් වැඩි කොටසක් වැය වෙනවා එදිනෙදා ක්‍රියාකාරකම් වල. එතකොට අර එළදෙනට අවශ්‍ය පෝෂණය සහ වැඩෙන කලලයට අවශ්‍ය පෝෂණය අඩු වෙන්න පුළුවන්. එතකොට ඊළඟට අධික දුරක් ඇවිදගෙන යනකොට අනතුරු වෙන්න තියෙන ඉඩකඩත් එන්නේ. ඒකන්ද මේ බොහෝ දුරක් ඇවිදගෙන ගිහිල්ලා විශේෂයෙන්ම ඔක නිදැලි ක්‍රමේදී ගව දෙනුන් නැති කරනකොට වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අද සියුම් ක්‍රමයට ඇති කරනකොට වෙන්නත් පුළුවන්. මේ වගේ තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයෙන් ගර්භණී දෙනුන් වළක්වා ගන්න එක වැදගත් වෙනවා. ඊළඟට මේගොල්ලෝ කලබල වෙනවා. වේගෙන් දුවන්න සිද්ධ වෙනවා. නැත්තම් බය වෙන අවස්ථාවලින් විශේෂයෙන්ම පුංචි ළමයි එලවගෙන එනවා, බල්ලන් එලවගෙන එනවා. ඒ වගේ අවස්ථාවලින් ආරක්ෂා කරගන්න එක වැදගත්. ඊට පස්සේ දැන් මම අර කියපු විදිහට තෙරපි මෙහෙම නැත්තම් මේ සත්තු සමහරලාට කලහකාරී සත්තු ඉඳලා මේ ගර්භණී සත්තුන්ට හානි කරන්න පුළුවන්. ඊට අමතරව නොයෙකුත් ලෙඩ රෝග අනිත් සත්තුන්ගෙන් පහසුවෙන්ම මේ කලලය කරා එන්න පුළුවන්. ගව දෙනට ඇති වෙලා ඊට පස්සේ කලලය කරා එන්න පුළුවන්. විශේෂයෙන්ම ඔය පහසුවෙන් පැතිරෙන අසංගත රෝග තත්ත්වයන් තියෙනවා. මුඛ සහ පුර රෝගේ ඒ වගේ තත්ත්වයන් පහසුවෙන් එන්න පුළුවන්. ඒකන්ද ඒවා වළක්වා ගන්න ගැප් කාලේ විශේෂයෙන්ම අවසාන කාලේ අවසානයේ සිටින දෙනුන්ට තමයි වඩාත්ම ඇවිදින්න අපහසුයි. එතකොට ඊළඟට මෙයාලට හානි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒකහන්ද ඒ වගේ අවසාන කාලයේ සිටින සත්තුන් අනික් ගව රැළෙන් වෙන් කරලා වෙනම රඳවා තබා ගන්න එකත් විශේෂයෙන්ම වැදගත් වෙනවා මේ ගැප් දෙනුන් පාලනය කරද්දී. ගැබ් දෙනුන්ගේ පාලනය ගැන කතා කරද්දී ඊළඟ වැදගත්ම කාරණාව තමයි ගැබ් දෙනුන්ගේ පෝෂණය කියන එක. විශේෂයෙන්ම දැන් එළදෙනක් ගැබ් ගත්තාම මේ එළදෙනගේ පැවැත්මට වර්ධනයට විතරක් නෙවෙයි මේ එළදෙනගේ ගර්භාෂය ඇතුලේ වැඩෙන කලලයේ වර්ධනයටත් මේ එළදෙන ලබා ගන්න පෝෂණයම තමයි වැය වෙන්නේ. ඊට අමතරව කලලය පැටියා වෙලා එයා බිහි වුණාට පස්සේ මේ පැටියාට අවශ්‍ය පෝෂණය ලබා දෙන්නත් කිරි නිෂ්පාදනයේට ශරීරයේ හොඳ පෝෂණ මට්ටමක් පවතින එක වැදගත් වෙනවා. ඊට අමතරව මේ ගර්භණී කාලයේ පෝෂණයේ ඌනතා ඇති වෙලා දුර්වල පැටියෙක් බිහි වුණොත් ඒ දුර්වල පැටියා කොහොමඩවත්ම හොඳ නිෂ්පාදනයක් ලබා දෙන්නේ නැහැ මේ ගව පට්ටිය තුල. ඒක හන්දා මේ ගර්භණී කාලය තුල එළදෙනට හොඳ පෝෂණයක් ලබා දෙන එක එළදෙනගේ යහපැවැත්මටත් වැදගත් වෙනවා. ඊළඟට නිරෝගී ගව රැළක් පවත්වා ගන්න එකටත් වැදගත් වෙනවා. ඉහළ නිෂ්පාදනයක් ලබා ගන්න එකටත් වැදගත් වෙනවා. මොකද කිරියස්සන්න අඩු වෙනවා පෝෂණය දුර්වල වුණොත් එන්නේ. ඒක හන්දා මේ ගව දෙනගේ පෝෂණය පවත්වා ගැනීම කියන එක ඉතාමත්ම වැදගත් කාරණයක්. එතකොට එළදෙනට කොහොමද මොන විදිහටද පෝෂණ අවශ්‍යතා ලබා දිය යුත්තේ කියන එක පෝෂණ වගු නිර්මාණය කරපු පෝෂණ වගු තියෙන විශේෂඥයන් විසින්. එතකොට ඒ අණුව ඒ පෝෂණ වගු අණුව එළදෙනට අවශ්‍ය පෝෂක පදාර්ථ ලබා දෙන්න ඕනේ. විශේෂයෙන් මේ දැන් සාමාන්‍යයෙන් එළදෙන්නුන්ගේ කිරි ගන්නවනේ දිගටම. මම කියවනේ මීට කලින් අර
පාඩමක් පැහැදිලි කරනකොට සාමාන්‍යයෙන් අවුරුද්දේ දින 365න් දින 300ක් විතරම එළදෙනකින් කිරි ගන්නවා කියලා. එතකොට ගැටලුවක් මතුවෙන්න පුළුවන් දැන් එළදෙන ගැප් ගත්තාම කිරි ගන්න එක නවත්තනවාද කියලා. හැමුණොත් මුළු ගැප් කාලය දින 285ක් විතරනේ. එතකොට දින 285ක්ම අවුරුද්දේ කිරි නොගෙන හිටියොත් එහෙම එතන නිෂ්පාදනයේ පැත්තෙන් විශාල ගැටලුවක් ඇති වෙනවනේ. එහෙම ගැප් ගත්තු ගමන් කිරි ගන්න එක නවත්තන්නේ නැහැ එළදෙනකගෙන්. කිරි ගැනීම නවත්තනවා එළදෙනගේ ගැප් කාලේ අවසාන මාස දෙකේ. මේකට තමයි කියන්නේ වියලි කාලය කියලා. ඒකයි අර දින 365කින් මාස දෙකක් කියන්නේ දින 60ක් විතරනේ. මොකද ඔය 60 අයින් කරපුවාම දින 300ක් එන්නේ. එළදෙනකින් කිරි ගන්න කාලේ අපි සාමාන්‍ය දින 300ක් කියලානේ ගණනය කරන්නේ. අන්න එහෙමයි 300 උනේ. මොකද දැන් සාමාන්‍යයෙන් හොඳට පවත්වාගෙන යන වැලකින් ගව දෙනකකින් හැම අවුරුද්දකටම එක පැටියෙක් ලබා ගන්නවා. හැම අවුරුද්දකටම එක පැටියෙක් ලබා ගන්නවා. එතකොට ඒ අවුරුද්දේ අර වියලි කාලය විදිහට හඳුන්වන ඔය කියන එළදෙනගේ ගැප් කාලේ අවසාන මාස දෙක තමයි කිරි ගන්න එක නවත්තන්නේ. ඇයි ඒ කිරි ගන්න එක නවත්තන්නේ? මොකද දැන් කිරි විදිහට අපි එළදෙනගේ ශරීරයෙන් ඉවතට ගන්න පෝෂක. ඇත්තටම ශරීරයේ තියෙන පෝෂක කොටස්නේ. එතකොට මේ විදිහට දිගින් දිගටම පෝෂක අයින් වෙන්න කියමු. එළදෙනගේ ශරීරයේ පැවැත්මට අවශ්‍ය පෝෂකත් ලබා ගත යුතුයි. ඊළඟට කලලේ වර්ධනයට අවශ්‍ය පෝෂකත් ලබා දිය යුතුයි. ඊළඟට කිරි විදිහටත් පිටතට යන පෝෂකත් ලබා ගත යුතුයි. එතකොට එළදෙනට පෝෂක ඌනතා ඇති වෙන්න පුළුවන්. මොකද ගැප් කාලේ අවසාන මාස දෙකේ විශාල වශයෙන් කලලේට පෝෂණය අවශ්‍ය වෙනවා. ඒක හන්ද අවසාන මාස දෙකේ කිරි ගන්න එක නවත්තනවා. එතකොට මේකේ ප්‍රයෝජන තමයි වැඩෙන කලලේ සඳහා හොඳ පෝෂණයක් ලබා දෙන්න පුළුවන්. ඊළඟ කිරිමුගේ පැටියා බිහි වුණාන් පස්සේ ඒ පැටියාට කිරි ලබා දෙන්න. දැන් බුරුල්ලේ වැය වෙච්ච කොටස් ගෙවි ගිය පටක අලුත් වැඩි ආවෙන්න. ඊළඟට ශරීරයේ අවශ්‍ය පෝෂක තැන්පත් කරගන්න. විශේෂයෙන්ම ඔය කැල්සියම් විශාල වශයෙන් ශරීරයෙන් අයින් වෙනවා. ඉහළ කිරි නිෂ්පාදනයක් තියෙන සත්තුන්ගේ අපි පස්සේ කතා කරනවා කිරි වුණ වගේ ලෙඩ රෝග ඇති වෙන්නත් මේක හේතුවක් වෙනවා. පෝෂණය නිසි පරිදි සමතුලිත නොවුනහම ඇති වෙන රෝගයක් කිරි වුණ කියන්නේ. එතකොට ඒ වගේ තත්ත්වයන්ුත් ඇති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයන් වළක්වා ගන්න එක හොඳ ක්‍රමයක් තමයි අවසාන මාස දෙකේ. අවසාන මාස දෙකේ මේ එළදෙනගෙන් කිරි ගන්න එක නවත්තනවා. එතකොට ඒක අපි හඳුන්වනවා වියලි කාලය කියලා. එතකොට වියලි කාලයේ ප්‍රයෝජනයට ගන්නේ ඊළඟ කිරිමුරේ සඳහා අවශ්‍ය පෝෂක පදාර්ථ ශරීරයේ තැම්පත් කරගන්නත්. ඊළඟට බුරුල්ලේ ගෙවි ගිය පටක කොටස් අලුත් වැඩියා කරගන්නත්. ඊළඟට වැඩෙන කලලයට හොඳ පෝෂණයක් ලබා දෙන්නත් මේ වියලි කාලය බොහොම වැදගත් වෙනවා. එතකොට මේ එළදෙනට කොහොමද පෝෂණය සපයන්නේ කියන කතාව ගත්තොත් එහෙම විශේෂයෙන්ම ගුණාත්මක වශයෙන් යුතු හොඳ තෘණ සැපයීමක් අවශ්‍ය වෙනවා. ඊළඟට සාන්ද්‍රාහාර කියලා අපි කතා කළේ පුන්නක්කු වගේ දේවල් සාමාන්‍ය ප්‍රමාණයට වඩා 10%ක් පමණ වැඩිපුර සපයන්න ඕනේ. මොකද වැඩි පෝෂණයක් අවශ්‍ය වෙනවා. ඊළඟට ජලය අවශ්‍ය තරම් ප්‍රමාණවත් තරම් ජලය ලබා දීම ඉතාමත්ම වැදගත්. මේ ගව දෙනෙකගේ පෝෂණ අවශ්‍යතා කියන කාරණේ සැලකීමේදී ගැප් කාලය තුල මම අර ඉස්සෙල්ලත් සඳහන් කළා වගේ ගර්භණී කාලයේ අවසාන මාස දෙකේදී තමයි ශීඝ්‍රයෙන් අවසාන මාස දෙකේදී තමයි කලලේ ශීඝ්‍ර වර්ධනයක් සිද්ධ වෙන්නේ. ඒක හන්ද ගැප්ගත් වැසියන්ගේ පෝෂණ අවශ්‍යතාව උපරිම වෙන්නේ ඔය අවසාන මාස දෙකේදී. එතකොට උපරිම කිරි නිෂ්පාදනයක් අඛණ්ඩව ලබා ගන්න නම් අර කලින් සඳහන් කළා වගේ හොඳ පෝෂණයක් ලබා දෙන්න ඕනේ. විශේෂයෙන්ම ගුණාත්මක තෘණ ලබා දෙන්න ඕනේ කියලා මම කිව්වා. ඊට අමතරව සාන්ද්‍රාහාර 10%ක් විතර වැඩිපුර ලබා දෙන්න ඕනේ කියලා කිව්වා. ඊට අමතරව ජලය අවශ්‍ය තරම් ලබා දෙන්න ඕනේ කියලා කිව්වා. ඊට අමතරව විශේෂයෙන්ම කැල්සියම්, ෆොස්ෆරස්, මැග්නීසියම් වගේ khනිජ අවශ්‍යතා සම්පූර්ණ කරන්න තව ගුණාත්මක khනිජ මිශ්‍රණ. ওই khනිජ මිශ්‍රණ විවිධ ආකාරයෙන් ලබා දෙනවා. එක උදාහරණයක් තමයි මේ දක්වලා තියෙන්නේ යූරියා මල්ටි මිනරල් බ්ලොක් කියන එක. මේක මේ හදන්න ගන්න අමුද්‍රව්‍යයක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ සහල් නියුඩ සහල් පොලිෂ් කරලා ඉවතට දාන අපද්‍රව්‍ය ඊළඟට පොල් පුන්නක්කු පොලෑෂස් යූරියා ලුණු වගේ මේ khනිජ අත්‍යවශ්‍ය khනිජ වගේ දේවල් මිශ්‍ර කරලා මෙන්න මේ විදිහේ මේ රූප සටහනේ පේන වගේ කුට්ටියක් හදාගෙන මේ ගව ගාල තුල තියලා තියෙනවා. එතකොට අවශ්‍ය වුණාම මේ ගව දෙනුන් මේක ලෙවකන.
අවශ්‍ය වෙලාවට ලේව කනවා. මේක හපලා කඩාගෙන කෑලි කනවා නෙමෙයි මේක ලේව කනවා බිම තියලා තියපන්. එතකොට මේකෙන් ගවයින්ට අවශ්‍ය කණිජ ඔවුන්ගේ ශරීරයට ලැබෙනවා. ඒක සාමාන්‍ය ගවයින්ටත් දෙනවා, ගැබ්ගත් ගව දෙනුන්ටත් දෙනවා. නමුත් ගැබ්ගත් ගව දෙනුන්ට මෙහෙම කණිජ මිශ්‍රණ සැපයීම අත්‍යවශ්‍යයි කියන එකයි මෙතනදී අවධාරණය කරන්නේ. විශේෂයෙන්ම ඔය ඉහළ කිරි නිෂ්පාදනයක් තියෙන සත්තුන්ගේ අපි පස්සේ කතා කරනවා ගව රෝගයටදී කිරි උණු වගේ තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. එතකොට මේ අන්න ඒ වගේ තත්ත්වයන් වළක්වා ගන්න විශේෂයෙන්ම ගර්භණී කාලයේ අවසාන හරියේ කැල්සියම් ක්ලෝරයිඩ් වගේ ජෙලි වෙනමත් සපයනවා. එතකොට මේ වගේ කණිජ මිශ්‍රණ ලබා දුන්නාම මේ වගේ තත්ත්වයන් නැතිවීම අවම කරගන්න පුළුවන්. එතකොට වැඩෙන කලලේ සාර්ථකව වැඩෙන්න හොඳ නිරෝගී පැටියෙක් ලබා ගන්නත් මේ ආහාර හා පෝෂණය නිසි පරිදි ලබා දෙන එක වැදගත් වෙනවා. ඊට අමතරව ඉහළ කිරි නිෂ්පාදනයක් ලබා ගන්නත් මේ කණිජ මිශ්‍රණ සැපීම වැදගත් වෙනවා. ඊළඟට දෙනගේ නිරෝගී සෞඛ්‍ය පවත්වා ගන්නත් විශේෂයෙන්ම ওই කිරි වල වගේ තත්ත්වයන් වළක්වා ගන්න මේ හොඳ පෝෂණයක් ලබා දීම ඉතාමත්ම වැදගත් වෙනවා. ගව දෙනුන් ගැබ්ගත් ගව දෙනුන් පාලනයේදී. හොඳයි මේ තියෙන්නේ ඔය එළදෙනගේ වසර පුරා විශේෂයෙන්ම ගැබ් කාලය පුරාවට එළදෙනගේ පෝෂණය වෙනස් වෙන හැටි සහ දේහ බරත් ආහාර ආගනුවත් කිරි නිෂ්පාදනයත් විචලනය වෙන විදිහ තමයි මේ ප්‍රස්තාරයෙන් දක්වලා තියෙන්නේ. ඒකට දැන් මේ මම කලින් සඳහන් කළා මේ එළදෙන ගැබ් ගත්තයි කියලා කිරි නිෂ්පාදනය. කිරි ගන්න එක අපි නවත්තන්නේ නැහැ. අන්තිම මාස දෙකේ තමයි කිරි ගන්න එක නවත්තන්නේ. දැන් ඔන්න අපි හිතමු දැන් ඔන්න පැටියා බිහි වුණා කියලා. ඔන්න පැටියා බිහි වුණා. පැටියා බිහි වෙලා ඔන්න දැන් කිරි නිෂ්පාදනය වෙන්න පටන් ගත්තා. මේ තියෙන්නේ ওই කිරි නිෂ්පාදනයේ මුල් අවධිය තමයි. මුල් අවධියේදී කිරි නිෂ්පාදනයේ වේගයෙන් වැඩි වෙනවා ඔයාලට පේනවා. මේ කිරි නිෂ්පාදනය මෙන්න මේ තද කළු පාට එකෙන් තමයි දක්වලා තියෙන්නේ. කිරි නිෂ්පාදනයේ වේගයෙන් වැඩි වෙනවා. ඊට සාපේක්ෂව දේහ බර අඩු වෙනවා. ඇයි? ශරීරයේ පෝෂණය ඉවත් වෙනවනේ. එතකොට වැඩි කිරි නිෂ්පාදනයක් ලබා දෙන්න ආහාර ආගනුවත් වැඩි වෙනවා මේ ඔයාලට පේනවා ඇති. ඊළඟට කිරි නිෂ්පාදනයේ මධ්‍යම අවධියට ගත්තොත් එහෙම දේහ බර අඩු වීම නැවතිලා තියෙනවා. යම් මට්ටමකින් වැඩි වෙලා තියෙනවා. කිරි නිෂ්පාදනයේ වේගයෙන් අඩු වෙමින් යනවා මධ්‍යම අවධිය. ඊට සාපේක්ෂව ආහාර ආගනුවත් වියලි ද්‍රව්‍ය ආගනුවත් ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා තියෙනවා. ඊළඟට ශීරණයේ අගභාගය අන්තිම හරිය. කියන්නේ දැන් අර වියලි කාලේදී නවත්තන්නේ යන අවස්ථාව තියෙනවා. දැන් මේ ගැබ් බරගත්තු අවස්ථාව වගේ තමයි මේ හරිය. අන්තිම හරියේදී කිරි නිෂ්පාදනයේ තවදුරටත් පහළ වැටෙනවා. දැන් දේහ බර ටික ටික වැඩි වෙන්න ගන්නවා. ආහාර ආගනුව දැන් කිරි නිෂ්පාදනයේ අඩු වෙන නිසා ඊට සාපේක්ෂව ආහාර ආගනුව ටික ටික අඩු වෙනවා. ඊට පස්සේ වියලි කාලයේදී මම අර කියවනේ පැටියා ගැබ් අරගෙන අන්තිම මාස දෙකේ වියලි කාලයේදී කිරි ගන්න එක දැන් නවත්තලා තියෙන්නේ. එතකොට නැවත දේහ කොටස් යථා තත්ත්වයට පත් කර ගැනීම නිසා පාටක අලුත් වැඩියා කර ගැනීම නිසා පෝෂණය යථා තත්ත්වයට පත් වෙච්ච නිසා ඊළඟට ශීරණයේ විදිහට පෝෂක කොටස් ඉවත් නොවන නිසා නැවත දේහ බර යථා තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඊට සාපේක්ෂව ආහාර ආගනුව වැඩි වෙලා තියෙනවා. ඇයි ඒ වැඩෙන කලලයට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න මේ කාලයේදී ආහාර ආගනුව වැඩි වෙලා තියෙනවා. ඒකට මේ ප්‍රස්තාරයෙන් පැහැදිලි වෙනවා කොහොමද එළදෙනකගේ ශීරණයේ විවිධ අවස්ථාවල කිරි නිෂ්පාදනයේ වෙනස් වෙන්නේ සහ ඊට සාපේක්ෂව දේහ බරත් ආහාර ආගනුවත් වෙනස් වෙන්නේ කියන කාරණාව. හොඳයි දැන් අපි ගව දෙනකගේ ගැබ් කාලය තුල පෝෂණය පවත්වා ගන්න විදිහ ගැන කතා කළා. මෙතන ඉඳන් කතා කරන්නේ දැන් එළදෙන පැටියා බිහි කරන්න ආසන්න අවස්ථාවේ. දැන් අපි වියලි කාලය ගැනත් කතා කළා. වියලි කාලය කියන්නේ පැටියා බිහි වෙන්න ආසන්න අන්තිම මාස දෙක. මේ මාස දෙකේදී කොහොමද ගව දෙන පාලනය කරන්නේ කියන කාරණේ කතා කළා. දැන් පැටියා බිහි වෙන්න ආසන්න අවස්ථාව වෙනවනම් කොහොමද අපි ඒ අවස්ථාව හඳුනාගන්නේ? මොකද මම කලින් සඳහන් කළා පැටියා බිහි වෙන්න ආසන්න අවස්ථාවේදී ගව දෙන වෙන් කරලා තබන්න ඕනේ කියලා. එතකොට මේ පැටියා බිහි වෙන්න ආසන්න අවස්ථාවේදී කරන පාලනය කිරීම, කලමනාකරණය කිරීම වෙනස් වෙනවා. ගැබ් ගත්තු මුල් අවස්ථාවේදී සිදු කරන පාලනය කිරීම හා කලමනාකරණය කිරීම වලින්. එතකොට මුලින්ම අපි මේකෙදී පාලනය කිරීම හෝ ඇලෙදෙන කලමනාකරණය කරගන්න කලින් අපි හඳුනා ගන්න ඕනේ දැන් පැටියා බිහි කරන්න ආසන්න අවස්ථාවේ මෙයා ඉන්නේ කියලා. හඳුනා ගන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි අපිට
ගැප් ගත්තු දිනේ ඉඳලා සිංචනය කරපු දිනේ අපි දන්නවනම් ගැප් ගත්තු දිනේ ඉඳලා දින ගාන ගැනගෙන දැන් පැටිය බිහි කරන්න ආසන්නයි කියලා අපිට ආසන්න නිගමනයකට එන්න පුළුවන්. නමුත් හරියටම පැටිය බිහි කරන දිනේ ගැන අපිට කියන්න අමාරුයිනේ. මොකද මං කියවනේ ගැප් කාලය කියන එක දවස් කීපයක් එහා මෙහා වෙන්න පුළුවන් කියලා, වෙනස් වෙන්න පුළුවන් කියලා. ඒක හරියටම පැටිය බිහි කරන්න දැන් මෙන්න මේ එළදෙන ආසන්නයි කියලා දැනගන්න වෙන්නේ ඒ එළදෙන බාහිරයට පෙන්눔 කරන ලක්ෂණ. එතකොට ඒ ලක්ෂණ මොනවද කියන එක අපි හඳුනා ගන්න ඕනේ. එතකොට ඒවාට අපි හඳුන්වනවා ප්‍රසූති ලක්ෂණ. ප්‍රසූති ලක්ෂණ කියලා. එතකොට මේ ප්‍රසූති ලක්ෂණ ගැන අපි හොඳ අවධානයක් තියෙන්න ඕනේ. මොනවද මේ එළදෙනගේ ප්‍රසූති ලක්ෂණ කියලා. මේ රූප සටහනේ ඔයාලට පෙන්눔 කරනවා ප්‍රසූති එළදෙනකගේ ලක්ෂණ පෙන්눔 කරන එළදෙනා. බලන්න උදර කොටස. උදරයේ විශේෂයෙන්ම උදරයේ දකුණු පෙදෙසේ උඩ කොටස. විශාල වීමක් දකින්න පුළුවන් ප්‍රසූති එළදෙනකගේ. මොකද අර වැඩෙන කලලය විශාල වීම නිසා. ඊට අමතරව බුරුල්ල විශාල වෙලා කිරෙන් පිරීලා තියෙනවා සාමාන්‍යයෙන් එළදෙනකගේ වෙනදා දකින්නට වඩා. විශාල වෙලා කිරෙන් පිරීලා තියෙනවා. කිරි බුරුල්ලෙන් කිරි දෙව්වොත් කිරි බින්දු ස්වල්පයක් වැසීමක් දකින්න පුළුවන්. නමුත් අපි මේ අවස්ථාවේදී කිරි ගැනීමක් සිද්ධ කරන්න යන්නේ නැහැ. මොකද මම අර කලින් කිව්වා වගේ ඒක එළදෙනකගේ ශරීරයෙන් පෝෂක කොටස් අයින් වෙලා එක පැත්තකින් කලලයට සහ එළදෙනට හානි වෙන්න පුළුවන්. මම කිව්වා වගේ කිරි උණ වගේ තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. ඊට අමතරව මැස්ටයිටිස් රෝගය ගැන අපි පස්සේ අවස්ථාවක කතා කරනවා. තව රෝගයකටදී මැස්ටයිටිස් වගේ රෝගී තත්ත්වයන් නැති වෙන්නත් පුළුවන්. ඒකන්ද මේ කිරි දෙවීමක් කරන්න යන්නේ නැහැ. නමුත් මේ අවස්ථාව හඳුනා ගන්න එක ලක්ෂණයක් තමයි මේ බුරුල්ල විශාල වෙලා කිරෙන් පිරීලා තියෙනවා. මොකද දැන් පැටිවා බිහි වුණ වහාම ඌට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න ඕනේ. එතකොට කිරි ලබා දෙන්න සුදුසු තත්වයකට මේ වෙනකොට බුරුල්ල සකස් වෙලා තියෙනවා. එතකොට අනේ ඒ ලක්ෂණ දෙක එළදෙනගේ ප්‍රසූති ලක්ෂණ වලින් එක් ලක්ෂණ දෙකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. කලින් සඳහන් කරපු ලක්ෂණ දෙකට අමතරව තවත් ලක්ෂණයක් තමයි මේක හුඟක් පළපුරුදු කෙනෙකුට විශේෂයෙන් පශු වෛද්‍යවරයෙකුට නම් පහසුවෙන් පුළුවන්. එහෙම නැත්නම් හොඳ ගවපට්ටි පාලකයෙකුටත් මේක හඳුනා ගන්න පුළුවන්. එළදෙනකගේ වලිගය දෙපස අස්ති මේ රූප සටහනේ ඔයාලට පේනවා ඇති මේ පින්තූර වල වලිගය දෙපස අස්ති මොළොක් වී වල ගැසීමක් දකින්න පුළුවන්. දැන් මේ බලන්නකො මේ නොවැම්බර් 21 තමයි මේ තියෙන්නේ. මේ බලන්න මේකේ හැම මොළොක් වීමක් නම් අතටනේ දැනෙන්නේ. හැබැයි වල ගැසීමක් අපිට පේන්නේ නැහැ. මේ පේන්නේ දෙසැම්බර් 29. මේ එකම එළදෙනක. දෙසැම්බර් 29. මේකේ යම් මට්ටමක වෙනසක් දකින්න පුළුවන්. මේ තියෙන්නේ දෙසැම්බර් 31. නයිට් ඔෆ් කාවින් කියලා තියෙන මේ පැටිය හම්බෙල දවසේ රෑ. එදා රෑ තමයි හම්බෙලා තියෙන්නේ. මේ බලන්න මේ වල ගැසීමක් අපිට දැක ගන්න පුළුවන් නේද? ඊට පස්සේ මේ හම්බ වුණාට පස්සේ අවස්ථාව මේ පෝස්ට් කාවින් කියලා තියෙන්නේ. මේ හම්බ වුණාට පස්සේ අවස්ථාව ඒ වල ගැසීම නැති වෙලා ගිහිල්ලා තියෙනවා. හරි. එතකොට අපිට මෙන්න මේ විදිහට මේකත් ප්‍රසූති ලක්ෂණයක් තමයි මේ එළදෙනකගේ වලිගය දෙපස අස් දෙක මොළොක් වෙලා වල ගැහි. මොකද මේ බිහි වෙන්න තියෙන කලලයට අවශ්‍යයි. එළියට එන්න නම් මේ ආස්තිය ඈත් වෙන්න එපා. පුල් ආස්තිය ඈත් වෙන්න ඕනේ, පුළුල් වෙන්න ඕනේ. මේ ප්‍රත්‍යවස්ථතාව වැඩි වෙන්න ඕනේ. කලලයට බිහි වෙන්නේ. එතකොට අන්න ඒ අවශ්‍යතාව සපුරාලන්න මේ ආස්ති මොළොක් වෙලා වල ගහිලා තියෙනවා. එතකොට ඒක පළපුරුද්ද ගව පාලකයෙකුට හෝ පශු වෛද්‍යවරයෙකුට පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන් ප්‍රසූති ලක්ෂණයක් විදිහට අපිට දක්වන්න පුළුවන්. දැන් ඊළඟ ප්‍රසූති ලක්ෂණය තමයි යෝනිය මදක් ඉදිමි ශ්ලේෂ්මල ස්‍රාවයක් වැగిරීම. සමහර අවස්ථාවල මේ ශ්ලේෂ්මල ස්‍රාවයේ ලේ පැල්ලම් දකින්නත් පුළුවන්. මේක ප්‍රසූතියට ආසන්න අවස්ථාවේ ආසන්න දින දෙකේ විතර දකින්න පුළුවන් ලක්ෂණ. යෝනිය මදක් ඉදිවිලා තියෙනවා. මෙහෙම ශ්ලේෂ්මල ස්‍රාවයක් ඇතැම් අවස්ථාවල ලේ පැල්ලමුත් එක්ක දකින්න පුළුවන්. එතකොට මේක නිරීක්ෂණය කරපුවාම අපිට කියන්න පුළුවන් දැන් මේ එළදෙන ප්‍රසූතියට ආසන්න අවස්ථාවක තමයි ඉන්නේ කියන කාරණාව. ඊළඟ ප්‍රසූති ලක්ෂණ විදිහට අපිට හඳුන්වන්න පුළුවන් එළදෙන මදක් කලබල ස්වභාවයක් පෙන්වනවා. විටින් විට නැගිටීම සහ läගීම සිදු කරනවා. බලන්නකො මේ රූප සටහනේ මේ නැගිටලා ඉන්නවා. ඊට පස්සේ ආයෙ läගලා ඉන්නවා. මේ එළදෙන දැන් පැටියා බිහි වෙන්න ආසන්නයි. මෙයාට අමාරුයි. ඒකට මේ අමාරු බව තමයි මේ බාහිරට පෙන්වන්නේ. ඊට පස්සේ වලිගයේ වැරෙන් මේ අත ඔසව වනනවා. මේ වලිගයේ වැරෙන් මේ අත වනනවා. කොන්ද මේ බලන්න මේ රූප සටහනේ කොන්ද
ඔසවා වකුටු කරනවා, කොන්ද වකුටු කරනවා, නැගිටලා ඉන්නවා, වාඩි වෙනවා, වලිගේ ඒමේ අත වඩනවා, පාබිම ගසනවා. මේවා සියල්ලම මේ ප්‍රසූතියට ආසන්න අවස්ථාවේ ලක්ෂණ. මොකද මේ බෙල්ල දෙන්නට පහසු නෑ මේ පැටවා ප්‍රසූත කරනවා කියන්නේ. ඒ අපහසුතාවය තමයි මෙයා මේ බාහිරට පෙන්නුම් කරන්නේ මෙන්න මේ ලක්ෂණ වලින්. එතකොට මේ ලක්ෂණ දැක්කහම අපි දැනගන්න ඕනේ මෙන්න දැන් මේ එළදෙන ප්‍රසූතියට ආසන්නයි. එයාට ඒ ප්‍රසූතියට අවශ්‍ය තත්ත්වයන් ලබා දිය යුතුයි කියන එක අපි අවබෝධ කරගන්න ඕනේ. ඊළඟ ප්‍රසූත ලක්ෂණය තමයි යෝනියෙන් ජලය පිරුණු බැලුණයක් වැනි දෙයක්. අපි කියනනේ වෝටර් බෑග් එක කියලා. ඇත්තටම මේ කලලය ගර්භාෂය ඇතුලේ ඉන්නේ වතුර පිරුණු බෑගයක් ඇතුලේ. මොකද කලලයට සිදුවෙන ගැසීම් වලින්, කම්පන වලින් මේ කලලය ආරක්ෂා කරගන්න තමයි මේ ජලය පිරුණු බෑගයක් ඇතුලේ. මේක ගවයින්ගෙත් එහෙමයි, මිනිස්සුන්ගෙත් එහෙමයි. බෑගයක් ඇතුලේ තමයි මේ කලලය වැඩෙන්නේ. එතකොට බාහිරින් එන කම්පන වලින් මේ කලලය ආරක්ෂා වෙනවා. එතකොට ප්‍රසූතියට ආසන්න අවස්ථාවේදී මුලින්ම මේ ජලය පිරුණු බෑගය එළදෙනගේ යෝනි මාර්ගයෙන් එළියට එනවා අපිට දකින්න පුළුවන්. එතකොට මේ රූප සටහනේත් ඔයාලට පැහැදිලි වෙනවා මේ තියෙන්නේ මේ ඔය කියපු ප්‍රසූතියට ආසන්න අවස්ථාව. දැන් මේක පිටතට ආව කියන්නේ අනිවාර්යෙන් ප්‍රසූතිය තව පැය කීපයක් ඇතුළත පැයක් දෙකක් ඇතුළත ප්‍රසූතිය මේ ප්‍රසූතිය ආරම්භ වෙලා තියෙන ඇත්තට ප්‍රසූතිය සිද්ධ වෙනවා. ඒකහන්ද මේක පිටතට ආව කියන්නේ දැන් ප්‍රසූතිය වෙන්න අවස්ථාව ආරම්භ වුණා කියන එක තමයි අපිට ඒකෙන් පැහැදිලි වෙන්නේ. මේ එළගෙන දැන් පැටිය බිහි කරන්න ඔන්න මෙන්න අවස්ථාවේ ඉන්නවා කියලා අපිට මේ වෝටර් බෑග් එකේ එළියට ආවම අපිට නිගමනය කරන්න පුළුවන් වෙනවා. හොඳයි. දැන් මේ ප්‍රසූති ලක්ෂණ පෙන්වනකොට අපි දැනගන්න ඕනේ අපි මේකෙන් නිගමනය කරන්න ඕනේ. ඔන්න දැන් ගව දෙන පැටිය බිහි කිරීමට ආසන්න අවස්ථාවේ ඉන්නේ කියලා. එතකොට ගව දෙන මොකද කරන්න ඕනේ? අනික ගව දෙන්නුන්ගෙන් වෙන් කරලා ඉන්නේ කොහොමද ප්‍රසූතියට කිට්ටු අවසන් සති කීපය තුල. එතකොට දැන් මේ සතාට සුදුසු පරිසරයක් අපි සකස් කරන්න ඕනේ මේ ගව දෙන්නට. එතකොට මොකද කරන්න ඕනේ? දැන් මේ පැටියා බිහි වෙන්නේ පොළොවට. පොළොවටනේ. එතකොට මේ පැටියාගේ බිමට වැටුණා. සමහරට හිටගෙන ප්‍රසූත කරනවා වෙන්න පුළුවන්. දැන් මේ රූප සටහනේ පෙන්වන්න කරන්නේ මේ ගව දෙන පැටියා බිහි කරන්නේ හිටගෙන. එතකොට මේ පැටියා වැටෙන්නේ පොළොවට. සමහරට බිම තියෙන ගල් මුල් ඇනුනොත් එහෙම පැටියාට තුවාල වෙන්න පුළුවන්. කොහොම පහසුවෙන් ආසාදනෙ එන්න පුළුවන් මේ පැටවුන් බිහි වෙච්ච වහාම. මොකද මේගොල්ලෝ එන්නේ පෝෂීතරණයක ඉඳලා බැක්ටීරියා හැම වැඩෙන්න හොඳ මාධ්‍යයක්. ඒකන්ද ඒ වගේ තත්ත්වයකින් තොර ගෙවීමක් සකස් කරන්න ඕනේ. වියලි පිදුරු වගේ දේවල් අතුරලා මේ රූපසටහනේ පෙනෙන්නේ. වියලි පිදුරු තට්ටුවක් අතුරලා තියෙනවා. බොහොම පිරිසිදු තත්ත්වයේ පවතින්න ඕනේ. ඒ වගේ ඇතුරුමක් සකස් කරලා ගෙවීම සකස් කරන එක වැදගත් වෙනවා. ඊට පස්සේ මේ අවස්ථාවේදී එළදෙනට ආහාර ලබා දෙන එක නවත්වලා විරේචනය සඳහා ඒ කියන්නේ බඩේදී යන්න මෘදු ආහාර කැඳ වගේ දේවල් ලබා දෙන එක වැදගත් වෙනවා. ඊට අමතරව සතාට අවශ්‍ය තරම් පිරිසිදු ජලය බීමට ලබා දිය යුතුයි. ඊට අමතරව ප්‍රසූතියට ආසන්න අවස්ථාවේ දැන් පැටියා බිහි වුණා. පැටියා ඉස්සෙල්ලාම කරන්නේ පැටිය නාවල පිරිසිදු කරනවා ගව දෙන. ඊට පස්සේ පැටියා කිරි උරා බොන්න පටන් ගන්නවා. එතකොට බුරුල්ලේ විස බීජ තිබුණොත් ඒ හරහා ආසාදන ඇති වෙන්න පුළුවන් පහසුවෙන්ම මේ අලුතෙන් බිහි වෙච්ච පැටියට. එතකොට ඒක වළක්වා ගන්න. බුරුල්ලාවට ප්‍රදේශය හොඳට සබන් ගාලා හොදලා පිරිසිදු කරලා තියන්න ඕනේ. ඊට පස්සේ ගව දෙනගේ පිටුපස්ස ප්‍රදේශය. මේ පැත්ත හොඳට සබන් ගාලා සෝදලා පිරිසිදු කරලා තියන්න ඕනේ. මොකද නැත්තම් ඒ හරහා ආසාදන ඇති වෙන්න පුළුවන් මේ අලුත බිහි වෙච්ච පැටියට. ඊට අමතරව පැටියා බිහි වෙච්ච වහාම ගව දෙන පැටියා ලෙව කාලා පිරිසිදු කරනවා. ලෙව කාලා පිරිසිදු කරනවා නම් ඒකට අවශ්‍ය අවස්ථාව ඉද ප්‍රස්තාව සලසලා දෙන්න ඕනේ. මම කලින් ගව පැටවුම් පාලනයේදීත් මේ කතන්දරේ විස්තර කළා. එහෙම කරන්නේ නැත්නම් වියලි වෙඩි කඩකින් හෝ වියලි පිදුරු ගුලියක් අරගෙන මේ පැටියව හොඳට පිරිසිදු කරන්න ඕනේ. අර වෝටර් බෑග් එකේ තිබිච්ච අපද්‍රව්‍ය මේ සතාගේ ඇඟේ තැවරලා තියෙනවා. මේ හරහා පහසුවෙන් ආසාදන ඇති වෙන්න පුළුවන්. ඒක වළක්වන්න ඕනේ. වළක්වා ගන්න නම් මේ පැටිය හොඳට පිරිසිදු කරන්න ඕනේ. වියලි වෙඩි කඩකින් හරි එළදෙන ලෙව කාලා පිරිසිදු කරනවා නම් ඒකට ඉඩ සලසලා දෙන්න ඕනේ. පිරිසිදු කරන්න. ඊට පස්සේ ගව පැටියට මුල් පැය භාගය ඇතුළත එළදෙනගෙන් කිරි බොන්න අවස්ථාව සලසලා දෙන්න ඕනේ. මම අර ගව පැටවුම් පාලනයේ විස්තර කළා. කොලෙස්ටරෝල් මඩංගු නේද? ප්‍රතිදේහ නිෂ්පාදනයට වැදගත් වෙන කොලෙස්ටරෝල් මඩංගු මුල් කිරි ලබා දෙන එක ඉතාමත්ම වැදගත් කියලා මම සඳහන් කළා.
එතකොට ඒ අවස්ථාවට ඉඩ සලසලා දෙන්න ඕනේ. ඊට අමතරව මම නැවත මෙතනදී මතක් කරන්න පැටියාගේ උපත්බර කිරා ගන්න ඕනේ. ඒක ඊටාමත්ම වැදගත් වෙනවා. ඊළඟට ගව පැටවුම් පාලනය කිරීමේදී මම මේක කලිනුත් පැහැදිලි කළා. දැන් විශේෂයෙන්ම ගව පැටවා බිහි වෙන අවස්ථාව ගැන සඳහන් කළොත් මේ දල සටහනේ පෙන්눔 කරන්නේ ගව පැටවා කොහොමද ගර්භාෂය ඇතුලේ ඉන්නේ කියන එකයි. බිහිවීමට ආසන්න අවස්ථාවේදී සාමාන්‍යයෙන් ගව පැටවා බිහි වෙනකොට සාමාන්‍ය තත්වය තමයි ගව පැටවාගේ හිස සහ ඉදිරිපස ගාත් දෙක ප්‍රථමයෙන්ම යෝනි මාර්ගයෙන් එළියට එන එක මේ රූප සටහන් දෙකේ රූප සටහනේදී දකින්න පුළුවන් ඉදිරිපස ගාත් දෙක සහ හිස එළියට ඒමක්. මෙහෙම එළියට එනවා නම් මේක බොහොම සාමාන්‍ය තත්ත්වයක්. එතකොට සාමාන්‍ය විදිහට ගව දෙනට පැටියා බිහි කරන්න පුළුවන්. නමුත් මේ දෙවෙනි රූප සටහනේ පෙන්වන්නේ පැටියා සාමාන්‍ය විදිහට එළියට එීම දුර්වල වෙච්ච අවස්ථාවක්. මේ ඔයාලට පේනවත් නැහැ මේ ලණු දෙකක් බැඳලා ඉදිරිපස කාත් දෙකෙන් ඇදලා එළියට ගන්න අවස්ථාවක්. මේව විශේෂිත තත්ත්වයන්. එහෙම නැත්නම් ගවයාගේ පිටිපස්සේ කකුල් දෙක එළියට එනවා නම්, එහෙම නැත්නම් ගව පැටියා බිහිවීම ප්‍රමාද නම් වහාම පශු වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබා ගන්න ඕනේ. සමහර අවස්ථාවල සිසේරියන් සැත්කම් කරලා විශේෂයෙන්ම ඔය ඉන්දිය ගව වර්ගවල එළදෙන්නුන්ට ප්‍රමාණයෙන් කුඩායි. යුරෝපීය ගවයින්ගේ ශුක්‍රාණු යොදාගෙන කෘත්‍රිම සිංචනය කළොත් වැඩෙන කලලය ප්‍රමාණයෙන් විශාලයි. එතකොට සාමාන්‍යයෙන් යෝනි මාර්ගය හරහා අර විශාල කලලය එළියට ගන්න බැරි වෙනවා. මොකද ඉන්දියානු ගවයේ ප්‍රමාණයෙන් කුඩා නිසා. ඒකට ඒ වගේ අවස්ථාවල සිසේරියන් සැත්කම් සිදු කරලත් ගව පැටවුන් එළියට ගන්න අවස්ථාවල් තියෙනවා. ඒ වගේ විශේෂිත තත්ත්වයක් වුණොත් පශු වෛද්‍යවරයෙකුගේ ආධාර උපකාර ලබා ගත යුතුයි. එහෙම නොවුනොත් සාමාන්‍ය විදිහට මෙහෙම ඉදිරිපස ගාත් දෙක සහ හිස තමයි පළවෙනිම පිටතට එන්නේ අර කියපු වෝටර් බෑග් එක. තරලේ අඩම් වෙලා තිබිච්ච බෑගේ පුපුරලා ජලය පිට වුණාට පස්සේ පළමුවෙන්ම අපිට දකින්න පුළුවන් ගව පැටවාගේ හිස සහ ඉදිරිපත ගාත් දෙක එළියට එනවා. එතකොට මේ බෑග් එක පුපුරලා පැය දෙකක් ඇතුළත සාමාන්‍ය විදිහට පැටියා බිහි වෙන්න ඕනේ. ඊට වැඩි කල් යනවා. වැඩි කල් යනවා නම් මම අර කලින් පැහැදිලි කළා වගේ මේ විදිහට පශු වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබාගෙන ප්‍රසූතිය සාමාන්‍ය විදිහට සිදු කරගන්න ඕනේ. එහෙම නොවුනොත් ගව දෙනත් පැටියත් අනුතරකට ලක් වෙන්න පුළුවන්. ඇතැම් අවස්ථාවල මිය යන්නත් පුළුවන්. ඒකට ඒක හන්දා මේ අවස්ථාවේදී අපි නිරීක්ෂණය කරන එක වැදගත් වෙනවා. පැටිය සාමාන්‍ය විදිහට බිහි වෙනවද කියන එක ඉදිරිපස ගාත් දෙක සහ හිස පිටතට ඇවිල්ලා. හොඳයි දැන් පැටියා බිහි වුණාට පස්සේ ප්‍රසූතියෙන් පස්සේ මව් සතා මේක වැතිරිලා නම් ප්‍රසූතිය සිදු කළේ. ප්‍රසූතියෙන් පස්සේ මව් සතා නැගිට්ටවා ගන්න එක වැදගත් වෙනවා. මොකද නැත්නම් බිම තියෙන විස බීජ රෝගකාරක මේ යෝනි මාර්ගය හරහා මොකද මේක දැන් තුවාල වෙලා තියෙන්නේ විවෘත වෙලා තියෙන්නේ ගවයාගේ දේහය ඇතුළට ගිහිල්ලා ආසාදනය වෙන්න පුළුවන් බොහොම පහසුවෙන්. මෙන්න මේ ශුද්‍ර ජීවීන් ආසාදනය වීම වළක්වා ගන්න ගව දෙන නැගිට්ටවා ගන්න එක බොහොම වැදගත් වෙනවා. ඊළඟට අර මම කිව්වේ අර මේ පැටියා ඉන්නේ විශේෂිත ආවරණයක් ඇතුලේ කියලා. ඔන්න ඕකට තමයි අපි හඳුන්වන්නේ වැදෑමහ කියලා. පැටියා බිහි වුණාට පස්සේ මේකත් එළියට එනවා. මේ රූප සටහනේ ඔයාලට දකින්න පුළුවන්. මේ තියෙන්නේ ඔය එළියට ආපු වැදෑම කියන එක. අපි ඔකට කියනවා ප්ලැසෙන්ටා කියලා ඉංග්‍රීසියෙන්. එතකොට මේක සාමාන්‍ය විදිහට පැය 8ක් ඇතුළත මේක පිට වෙලා යනවා. ගැලවිලාම ඉවත් වෙලා යනවා ගර්භාෂයෙන්. එතකොට එහෙම ඉවත් උනේ නැත්තම් ඉවත් නොවුනේ නැත්තම් පශු වෛද්‍යවරයෙකුගේ උපදෙස් ගන්න ඕනේ. සමහර අවස්ථාවල ගර්භාෂයත් එළියට එන අවස්ථාවල් තියෙනවා. ඒ වගේ සංකීර්ණ තත්ත්වයක් ඇති වුණොත් පශු වෛද්‍යවරයෙකුගේ උපදෙස් ගන්න ඕනේ. සමහර අවස්ථාවල එළදෙන මේක කනවා. සාමාන්‍යයෙන් ගවයෝ මස් කන්නේ නැහැ කියලා අපි කියන්නේ. නමුත් මේ වැදෑමහ කියන එක මේ ඔයාලට හොඳට දකින්න පුළුවන්. ඇත්තටම සාමාන්‍ය විදිහේ ඔය ගමක වසු පැටව බිහි වුණාට පස්සේ මේ එළදෙන මේක පිටිපස්ස හැරිලා මේක ඇද කනවා. මෙහෙම කන්න දෙන්න හොඳ නැහැ මේක එළදෙනට. මොකද ඒක කිරි නිෂ්පාදනය අඩු වෙන්න හේතුවක් වෙනවා. මේක සමහර විට මේ තත්ත්වය මෙහෙම ඇති වුණේ දැන් කැලේ වගේනේ මේ සත්තු ඉන්නේ. මම හරියටම දන්නේ නැහැ. මේක නිකන් මේ තහවුරු නොකළ කතාවක්. එතකොට දැන් මේ ලේසුවදට මෙයාලා ගොදුරු කරගන්න සත්තු විශේෂයෙන්ම කොටි සිංහයෝ වගේ සත්තු මේ කැලේ හැදිච්ච සත්තුනේ ඇදිලා එන්න පුළුවන්. එතකොට දැන් අලුත බිහි වෙච්ච පැටියට මේ වගේ මෙයාලගේ සතුරුත් එක්ක පැනලා දුවන්න එහෙම හැකියාවක් නැහැ. පැටියා බේරගෙන එළගෙන යන්න පුළුවන්කමකුත් නැහැනේ. ඉතින් ඒක හන්දා මම හිතන්නේ එහෙම ඉව දැනෙන එක
සත්තුන්ට විලෝපික සත්තුන්ට මේ ලේවල ඉව දැනෙන එක වළක්වන්න වෙන්නේ නැති මේ ස්වභාවයෙන් මේ එළදෙන මේක කණ්ඩ පුරුදු වෙලා තියෙන. නමුත් ගොවි පොළවලදී අපි පාලනය කරනකොට ගවයෝ මේක එළදෙනට කන්න දෙන්න හොඳ නැහැ. මේක ඉවත් කරලා වලලා දාන්න අවශ්‍ය වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ප්‍රසූතියෙන් පස්සේ එළදෙනගේ ආහාර ලබා දීම සැලකුවොත් එහෙම උණුසුම් ජලයෙන් පොඟවන ලද සහල් නිවුඩු වගේ සාන්ද්‍ර ආහාරයක් ලබා දෙන එක වැදගත් වෙනවා. ඊට අමතරව මම අර කිව්වා වගේ ඉහළ කිරි නිෂ්පාදනයක් තියෙන සත්තුගේ කිරි උණ වගේ රෝගී තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. මොකද කිරි හරහා ශරීරයේ තියෙන කැල්සියම් විශාල ප්‍රමාණයක් ශරීරයෙන් පිට වෙනවා. ඒකට මේ හරහා ශරීරයේ පරිවෘත්තීය තත්ත්වයන් වෙනස් වෙලා රෝගී තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. කිරි උණ වගේ අපි කිරි උණ ගැන පස්සේ කතා කරනවා ගව රෝග යටතේ. එතකොට ඒ වගේ තත්ත්වයන් නැති වෙන එක වළක්වා ගන්න. ඛනිජ උණතාවයන් වළක්වා ගන්න මේ ඛනිජ අඩංගු ආහාර විශේෂයෙන්ම කැල්සියම් ක්ලෝරයිඩ් අඩංගු ජෙලි වගේ දේවල් ලබා දෙන එක වැදගත් වෙනවා. කිරි උණ වගේ තත්ත්වයන් නැති වුණොත් නම් පශු වෛද්‍යවරයෙක් ලවා සුදුසු ඛනිජයන් ලබා දීම වැදගත් වෙනවා. මේ හරහා ගව දෙනගේ වනා සෞඛ්‍ය තත්ත්වය පවත්වා ගන්න එක වැදගත් වෙනවා. මොකද ගව දෙනගේ සෞඛ්‍ය නිසි පරිදි ආරක්ෂා වුණොත් තමයි බිහි වෙච්ච ගව පැටියක් හොඳ නිරෝගී පැටියෙක් බවට පත් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ හරහා ඉහළ නිෂ්පාදනයක් ලබා දෙන තවත් සතෙක් ගව පට්ටියට එකතු කර ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඒ වගේම සාර්ථක කිරිමුරයක් මේ ගව දෙන හරහා ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඒක හන්දා ගැබ්ගත්තු ගව දෙනු නිසි පරිදි පාලනය කරන එක ගව පට්ටියේ මනා පැවැත්මටත් වැදගත් වෙනවා. ඉහළ නිෂ්පාදනයක් ලබා ගන්නත් වැදගත් වෙනවා. ඊළඟට නිරෝගී ගව පැටියෙක් පවත්වා ගන්නත් වැදගත් වෙනවා. ඒක හන්දා මේ ගව දෙනු ගැබ්ගත් ගව දෙනු නිසි පරිදි පාලනය කියන එක අපි හොඳ අවධානයකින් සිදු කළ යුතු කාර්යයක් වෙනවා.